सपो होगे कामरे दुरारिद्म ऐटावे हो नितर हिसा कालन ओडिक लोन सोंदे चूटी बबे किन्न कामरे का ठाव आगे ये पुंची कामरे पूरा ऐदेके बुद्धमाकार पिलिवे लेके हो पांद्रे अन्नटे पेरे निदागत तंदे लासन बिसका साथी बुने सपो निकमटा में ने ऐदे मोहतकट वाड़ी हुआ है हो कामरे में ऐदे इन्नाक में ससुम सोंदा ऐट देन में हो ऊपरे तबागे ने रोहल्ड के नियादी आवे में ससुम सोंद में कुड़ा मेसे मत तिबुने होगी अम्मागे तातागे चाय रूपे के सबु ये दिन्नागे में विंतुरे दिस बलागे ने मुन्ना है होगे अम्मा ताता तो वेनी माहिंसक दिदे ने की वाला ने तो या हरीट दुखें दिनो एहम तीदी त्या काटवत खरदेरा नुई जीवत्तिन उत्साह करनो इच्चरों तो पुतेक को दाला ओए दिन्नाट यान्ने ही तुनिये सबु सागरगे अम्मागे तातागे पिंतुरे अतरगिन सितिन सितुआ है सपु होगे कुड़ा कबड्ड के अरिये सहन वेला होकर पासे होटे अत्ते अंधुंटी का की ये ते अंधुंटी का उल असंड पीलेर टे नमाता बाती बुनी इन उड़टे ती बुने थमा होटे दुन स्वीटर है ओए अंधुं उड़ीम में नमाती बुने ये आगना अध्याक मेन्ने ऐ सेमेन सेमेन अंधुं तोरा मिंग होटा अंधीन टे अंधुमा तेरो आए अंगतु आलवे ती बुने सा गतर सहल अंधुमा कवाशे नील कोटसाई तो कामिस्या कांदिंदी इकवर एवा अतर तिबू यमक बीमट वैटुनी सपू हिममे अतर गत्ता है वैटुनी छाया रूपे की ए बीमट वैटुने कनपीट अत हिटिन्नटे सपू आहापाति छाया रूपी अतर गत्ता है ए उनके ना दकिद्दी सपूट पुदुम सितुनी बबुओ में अकेली गिय बवा कैट दैरने ए वेवलन अतिन छाया रूपी देस बलागिन मुन्नाय दैयेने मगे फोटो एका किया ऐसी थी एवेलियन ने हाथों तिनी मैं चायरों भी तिबुने साले तबाय थी एल्बम आये वो एल्बम में मैं बिंदुरे गालवागे ने हुलंग तबा का त्याई सबोगी दया सालों तें त्यत्ती है ऐ चायरों भी तो किना एम अम्म याली तेंदी इंदा का आता है बिंदुरे उन सागर के अम्मा तातत ऐ दिसे बलागे ने मैं इन्नाक में सपोर्ट देन में ऐ अम्मे वागे पुता एम कले सपो मेरन होगी अम्मागें ऐसे कांदुल बेरेदी मैं पतने टा आबू दावसी इंदला मंगवाला के पुताए का एक वचना कथा करीने ये त्या सपो टैली तैयार तो तिबू चायरों पे देसे बैलुनी हेल्प में तिबू चायरों पे आग गलवागे ने भी होलंगा तबागे नून्नी है किने कागे हो पिंदोरे लंगा तबागे नीन्ने एक किना लंगे ने त्याडू पीरिमसा करना टे हो तमागे पिंतुरे लंगता पागे न ये दस की वारे बलन न टेद ये चायरुपे गाते पतने टा मूलम दावसले उस अस्पेल निमाओ साथी पतने टा दावसल दी मैं चायरुपे गाते सिया की कैमरा आवे नी आत्मनिधि दाम कोटो सहायता गाँव मक केंद्रगे न खांडो कर माल बोकरा काल लागे नी निंदी सिया मैं चायरुपे गद्दाव सहायत सही भी है हो तो रागे न ते एल्बम में तिबु लासन में चायरुपे सबो ज्ञात विवलन टूए पुदमाकार लेसनी पतने टा आधा सीट वचन कत कथा नकल तमागे पिंतूर होलंग तबागत्ती आई सपो यगे पिंतूर ए तिबू लेसम कामिसातर थेबु आए ए रगने अनट तमाट नुसितुने आई दे सबूटम सितागत नहक मगे पिंतूर मेतरम परिसमें तियागत पलवनी पिरिमुलमे ओया वेन्नती ए तैवा एहम कले सागर ऐ सपो यसे सितिनी රෝහලින් පිට වෙද්දී පීවි තිබූ ඔහුගේ දෑ සැහැට සිහිවිය. සපෝට සරම් දෙකකුත් සැහැල්ලු ටී-ෂර්ට් එකකුත් කමිසයකුත් ගත්තාය. ඒගෙන ඇය කාමරේ යන්නට ප්‍රථම යලි සාගරගේ දෙමෝපියන්ගේ පින්තූරයේ දෙස බලාගෙනම වුණාය. ඔයාලගේ පුතා හරි පුදුම කෙනෙක්. එයාට කරපු දේවල් වලට මට යාගෙන සමාව ඉල්ලන්න බැරි වෙයි. ඒත් මම ඔයාලගෙන් ඒ වෙනුවට සමාව ඉල්ලනවා. අම්මයි තාත්තයි මට සමාව වෙන්න. කඳුලක් ඇස්සගේ සෙන් පිට වන්නේදී සපෝ කීවාය. ඇය ඔහුගේ ඇඳුම් ටික පපුවට තබාගෙන ගල් අඩි පාර දෙකේ ආවේ යයි යලිතර පින්තූරයගෙන සිතමිනි. එයා කවද දන්නා ඒක ඇල්බම් එකකින් ගලවගත්තේ. සපෝ කුස්සියට ගොඩියෝ ඕව සිතමිනි. කෙල්ලගේ මොහොනේ තිබු අමුත්ත ප්‍රේමා දැක්කාය. වෙනදා නැති තෙත පාටක් දැන් ඒ ඇස්සල ඇත. එහෙත් ඒ ඇයිද අසන්නට තරම් සිහිය ප්‍රේමාට තිබුණේ නැත. වෙනදයක් වාවි කිය ඇසිතුවාය කොහමද නරකක් වෙන්නේ නැත ඇයට සිතෙයි ඔහුගේ කමිස අතර තමාගේ පින්තූරයක් තිබුව බව සබු ප්‍රේමාට කියවේ නැත
ඒ රහසක් ලෙස තබා ගන්නියයි ඒ සිතියම් සීවැද්දී හදවතට රසබර බවක් එන්නේයි එවන් සතුටක් හදවතට එන්නේ ජීවිතේ ප්‍රථම වතාවටේ මල්ලිගේ ඇඳුම් තිබ්බද බේබි මේ සරම් දෙකයි කමිසෙයි ගත්තා මල්ලඟ සුවිත්‍රයක් ඇති ඒක අරන් යනවා අනේ යව කොළට සීතලත් ඇති එයාට අමාරුයි ගොඩක් අමාරුයි ඒත් පින්නක් නැහැ ප්‍රේමා ඒක එහෙමමයි සබෝ කුස්සේ නතර වී උන්නේ හිත බර නිසායි කතා කරන්නට දහසක් දේ ඇතුවක් මින් හදවත බරය එහෙත් ඒ කිසාවක් කියන්නට එන්නේ නැත පුදුමය අරගොල්ල හිතන් ඉදි මේ ෆාම් එක කරන්න නේද බේබි මේක ගොඩ ගන්න අර කොල්ල වින්ද දුක කවුරුවත් ඉඳින එකක් නැහැ එයාට කොහොම කියන්නද මන්දා දේවාලයක් හදනවා වගේ ෆාම් එක හැදුවේ ජීවිතේ ගොඩක් දේවල් නැති වෙච්ච කොල්ලෙක් නේ බේබි ඒ දුක දරාගනේ නැකතකුත් බලාගෙන හිටියේ ඒ නැකතට දැන් වෙන දෙයක් කරන්න තියෙන්නේ ප්‍රේමාකේ මද සිනාව සහිතව මොනාද නෑ බේබි මම්මී කිව්වේ මොනා හරි දෙයක් ප්‍රේමා කියද්දි සපෝ දෙන්නේ සංගවා ගත්තාය ප්‍රේමා බේබි අපිත් එක්ක කැන්ඩි යන්න එනවා නේද මේ මොනාද කියන්නේ බේබි මං කොහොමද බේබිලා නැතුව ඉන්නේ සපෝගස් ප්‍රේමාගේ වතර බරුවාය අපි ජීවත් වෙන්නේ කොච්චර තිරසන් ලෝකයකද නේද ප්‍රේමා ඒකනේ බේබි එයාගේ මොන දියා බලාගෙන අරම කෙනෙක් ගැහුවා කියලා හිතන්නවත් බෑ ප්‍රේමා කෙල්ල දෙසට හැරී ඇගේ වත අත ගෑවාය එහෙම වෙනවා බේබි බුදුහාමුදුරන්ගේ බෝසත් මූණ දිහා බලාගෙන මිනිස්සු ගල් පෙරළුවේ බේබි ප්‍රේමා මල්ලියයි කුරුණෑ කියලා ගියොත් ප්‍රේමා ඇසුදෙන් සබෝගේ මොන පුංචි වී ගියාය එහෙම යන්නේ නැහැ ප්‍රේමා බේබිට විශ්වාසද ගොඩක් එච්චරයි නැත්තම් කැන්නේ ගියාම අපිට හරි පහළුයි නේද බේබි සපුවිට පිළිතුරු දුන්නේ නැත එහෙත් ඒ මොන පුරා පිළිතුරු ලියවී තිබුණේ අපිට ඉක්මනටම කැන්ඩි යන්න වේ ප්‍රේමා මටත් හිතෙනවා බේබි එයා හිටි ඉරිදා සෙන්සුරද කැන්ඩිගේ අස් කරන්න අනේ ඔව් මටත් කිව්වා මිනිස්සු දෙන්නෙකුත් තරම් උදෙන්ම යන්න ඕන කියලා කිව්වා හැමතැනකම පෙනෙන්නේ ඔහු ළඟ නැති අඩුවය ඔහු පතනෙට පැමිණ ගතුවේ කොතරම් කෙටි කාලයක්ද එහෙත් පතනෙට එන්නටත් පෙර ඔහු ජීවිතේ ඉන්නක් මෙන් හිතරේ පහළව දැනි ෆාම් හවුස් එකෙන් පිටෝ රංජනී එහෙමම නුවර ගියේ නැත ඇය මේ දේවල බෙදීම ගැන ඕනටත් වඩා කලබල වුණාය ඉක්මනින්ම යමන් නකොලොත් මෙතන ඊට වඩා දෙයක් වෙන බව රංජනී දැන වුණාය කලයුතු හොඳම දේ දිල්ලාරගේ සපුගෙත් කසාදේ ඉක්මන් කිරීමේ එවිට හිරස්සගල ඉඩමත් දිල්ලාරගේ නුවර ගියත් ඔහුගේ ෆාම් එකත් ඔහුගේ රංජනී සිතුවේ එහෙමයි මේ කසාදේ සිදුවු පසු ශ්‍රීදාදාට කළ හැකි දෙයක් නැත රංජනී තනියම ජයන්ත හමුවන්නට බණ්ඩාරවෙල මූලස්ථාන පොලිස් කාර්යාලයට ගියේ ඒ නිසායි මල්ලි මං කිව්වොත් දෙයක් නොකර ඉන්නේ නැහැ රංජනී සිතුවාය අයියාගේ මේ ගිය පයින්ම රාජකාරී දෙසටි ජයන්ත ඇසුවේ පුදුමේනේ මම මේ නුවර යන්නත් කලින් මල්ලිව හම්බ වෙලාම යන්න හිතුවා ජයන්ත රංජනීගේ මුණ දෙසම් බලාගෙන උන්නේ මට මේ දීපල මොනවත් වැඩක් නැහැ මල්ලි රංජනී කතාව පටන් ගන්නටත් පෙර කඳුළු පිසදා ගත්තාය දීපල අපිට නෙමෙයිනේ අක්කේ අපේ දරුවන්ටනේ මටත් ඔය තුට්ටුවකට වැඩක් නැහැ ඒත් මම මල්ලිට සුජාතා ගැන නරකක් කියනව නෙමෙයි තාත්තා කරන්නේ සුජාතා කියන දේනේ ජයන්තීට කිසිවක් කිව්වේ නැත කියනවා නම් මේ රංජනී කියව දෙයට ඕනතරම් දේවල් ඔහුට කියන්නට තිබුණේ මේ වලට මං කතා කරන්න කැමති නෑ අක්කේ මටත් ආස නෑ එහෙත් එක දෙයක් අද මල්ලිට කියලා යන්න ඕන ඒ මොකද්ද සපෝ ගැන සපෝගේ දිල්හරගේ දෙන්නගේම ජීවිත ගැන දිල්හර සපෝට පුදුම තරම් ආදරේ ඒ ආදරේ දැක්කම පුදුම හිතෙනවා චූටි මැනික තාම පොඩි නිසා එයාට තේරෙන්නේ නෑ ඒ දිල්හර ගැන මට පුදුමත් හිතෙනවා අක්කා කියන්නේ ඒ කසාද වෙන්න මොන මල්ලි මල්ලිගේ කෙල්ලගේ ජීවිතේ පිටට යන්න දෙන්න එපා මං කෙල්ලව බලා ගන්නවා ජයන්ත සෑහෙන වෙලාවක් යනතුරු කතා කළේ නැත
මේ දවස්වල ශ්‍රීදාතා ඉන්න තාත්තේ එච්චර හරි නෑක්කේ. රංජනී දිගසුසුමක් හෙළුවාය. මල්ලි දරුවගේ තාත්තා ඇයි තීරණයක් ගන්න බැරි? ඒත් මන් නෙමෙයිනේ යකි කෙල්ලවයි කොල්ලවයි හැදුවේ. කෙල්ල කොහොම ලොකු වුණාද කියලා මටත් හිතා ගන්න බෑ. දූලා හැදෙන්නේ කොහොමත් අම්මලා එක්ක තමා. ඒක මේ ශ්‍රීදාතා කරපු දෙයක් නෙමෙයි. මේ පහුල විසිරෙන්න දෙන්න එපා මල්ලි. මේ කසාදේ වෙන්නම ඕන. සබුට මගේ එක තරම් ආදරේ කොල්ලෙක් තවත් ලැබෙන්නේ නැහැ. මං හිමේට ශ්‍රීදාතා එක්ක කතා කරන්නම් මක්කි. ඒත් දැන්ම නෙමෙයි. සබුට දැන් 20යි. තවත් මොකටද ගෑනුදරුව ගෙදර තියාගෙන ඉන්නේ? ඒකනම් එහෙම තමයි. දිල්ලාර පුංචි කාලේ ඉඳලා සබුව දන්න කොල්ලා. කවදාවත් ඌ මේ කෙල්ලට අහිතක් කරන්නේ නැහැ. රංජනී ජයන්තකින් වෙන්නුවේ එසේ ලස්සනට ගුලි අඹරාය. කෙසේ හෝ මේ කසාදය කරගන්න ඔයයි රංජනී දැඩිව සිතාගත්තාය. අක්ක කියන්නේ අපි ෆාම් හවුස් එකේ හිටියට කමක් නැහැ කියලා ශ්‍රීදාතා. ජයන්ත ශ්‍රීදාතාට එමුතුමත් දී කිව්වේ නියුණු හඬෙනි. මං ඒ වුණාට ඉන්න කැමති නෑ ජයන්ත. අක්කල එක්කත් ප්‍රශ්න දාගන්න බෑනේ ශ්‍රීදාතා. මං යන්නම් කියන්නේත් ප්‍රශ්න ඇති වෙන හින්දා තමා ජයන්ත. එකපාර ශ්‍රීදාතා මෙහෙම අනේ ජයන්ත මං ඔයාගෙන් මේ ජීවිතේ කිසිම දෙයක් ඉල්ලලා නැහැ. ඔයාව බැඳ දවසේ ඉඳලා මං ඔයා කියන වෙලාවට මගේ දරුවන්ගේ ඇඳුම් පැක් කරගෙන කියන තැනට ආවේ නැද්ද? අණ්ඩාදපුරේ හිටියා, මන්නාරමේ හිටියා, කොළඹ කොටස්සල හිටියා, පුත්තලමේ හිටියා. මං ඉන්න බෑ කිව්වද? ඒත් අද මං ඔයාගෙන් දෙයක් ඉල්ලද්දි ඔයා සුජාතාට ඇඬුනේ. මං එහෙම දෙයක් කිව්වේ නෑනේ සුජාතා. මං කැන්ඩි ඉන්නම්. දරුවෝ ඉන්න තැනත් මං බලන්න ඕනනේ. චූටි මැණිකව දුන්නට පස්සේ නෑ ජයන්ත, මල් පැලයක් වගේ මං කෙල්ලව හැදුවේ. එහෙම අල්ලපනල්ල කෙල්ලව දෙන්න බෑ. ජයන්ත ඉන්පසු ශ්‍රීදාතා හා කතා කරන්නට ගියේ නැත. තිල්ලාරගෙන කතා කරන්නට සුදුසු වෙලාව නොවන බව ඔහු දැනුන්නේ. එහෙත් තිල්ලාරත් සපූත් අතර එවැනි කසාදයක් වෙනවාට ජයන්තගේද අකමැත්තක් තිබුණේ නැත.